හරි අපි දැන් කතා කරන්න හදන්නේ සීමාව කතා කරලා පස්සේ මොකද මේ අවකලනය. අවකලනය ඇතරම භාවිත පාඨයේ වදින අවකලන භාවිත කරන වක්‍රයකට අදින ස්පර්ශක හෝ අභිලම්බ වල සමීකරණ අනුක්‍රමන හොයනවා වගේ වැඩ ටික. අවකලනයෙන් අහනවා භාවිත විදියට. රචනා ප්‍රශ්න අහනවා මේ ඕගොල්ලන්ගේ භාවිත විදියට වාචික ගැටලු කියලා මොනාරේ කියන්නේ උපරිම අවම වෙලා මොනවාරි දෙයක් අපේ වාසියක් කියන දේ නැහැ උපරිම කරගන්න ඕනේ. අපිට මොනවද වියදමක් යන කෙනෙක් නෑ අවම කරගන්න ඕනේ. මේ වගේ හා සම්බන්ධ මොනවා හරි දේවල් සරල ගැටලු ඊට පස්සේ මොනවා හරි ප්‍රායෝගික දේවල් එහෙම අහන දැන් තියෙනවා. නමුත් පාඨයේ ප්‍රශ්න වලින් අහන්නේ යම්කිසි වක්‍රයක් හරිද? පරාමිතිකව හෝ ආත්මිකව හරිද? දෙන පරාමිතික ශිතයක් හෝ එහෙම කෙනෙක් ඔයගලන්ට මේ වක්‍රය යම්කිසි තැනකදී අදින ස්පර්ශකයේ හෝ අභිලම්බ හා සම්බන්ධ ගැටලුවක් තමයි ගොඩක් දුරට අහන්නේ. ඒකට වෙනස් දේවල් අහන්න පුළුවන්. නමුත් ඒ ලෙවල් වල අහන්නේ එහෙම කෙනෙක් තමයි. එතකොට මේක කියන්නේ මෙහෙම දෙයක්. t තාත්වික සංඛ්‍යාවක් සඳහා x සමාන et ඍණ 2 e ඍණ t හා y සමාන 2 et ධන e ඍණ t මගින් පරාමිතික දෙන්න ලබන වක්‍රයේ CI ගනිමු. හරි. මෙතන ඔයගොල්ලෝ පරිස්සම් වෙනවා කාරණා තමයි ඔයගොල්ලෝ මේක හදනකොට ওই තලකින් එහෙම අඩු කරගන්න එපා. සමහර ප්‍රශ්න තියෙනවා මෙතන නම් පල්ලයක් පිළිදෙනකොටම ඍණක් කලාගෙන යන අවස්ථා තියෙනවා. ඒ වුණොත් මේක කරන්න බෑ. පරිස්සමෙන් මේක මේ තව කාලයක ඉන්න කට්ටිය නම් මේක හොඳට පුරුදු වෙන්න. දැන් මේ පොඩි කාලයක් ඇතුළත නම් මේක මේ ගොඩ දාගෙන ඉන්න කට්ටිය නම් මේක පොඩ්ඩක් සීරියස් ගන්න. මේ හැලීම් සිද්ධ කරගන්න එපා. මේ dy/dx එක කෙලිම දීලා තියෙනවා. හරිද? ඒක පෙන්වන්න කියනවා. c වක්‍රය එමත් x සමාන 1 අනුක ලක්ෂයේදී වූ ස්පර්ශක අනුක්‍රමය යනවා. එතකොට මේක මෙහෙමනේ. මහා ලොකු කාරණාවක් නෑ මේවල. එතකොට අපිට කියන්නේ x සමානයි e වල t ඍණ දෙවාරයක් e වල ඍණ t. මේක තමයි x. y තියාගන්න. y සමානයි දෙවාරයක් e වල t ධන e වල ඍණ t. හරි. ඔන්න ඔය ශ්‍රිත දෙකේ ශ්‍රිත දෙකක් නේ අතරම. මේ එක ශ්‍රිතයක් පරාමිතිකව තියෙනවා. එතකොට මේකට දාම නීතිය දාගන්න වෙනවනේ. ඒතර මේක t විශේෂයෙන් අවකලනය. මේ දෙකම. මොන දෙකටම පොදු එළුවේ එහෙම ලියන්න අවශ්‍ය නැහැ. දෙකට වෙනම ලියන්න පුළුවන්. එතකොට මෙතන dx බෙදීම dt ගන්න. dx බෙදීම dt. එතකොට සාමාන්‍ය e ශ්‍රිතය කියන්නේ යම්කිසි විශේෂ කෙනෙක්. e කෙනෙක් කියන අවකලනය කරලා පස්සේ ආපු වෙන්නේ e මයි. et අවකලනය කරලා et මයි. ඒ කියන්නේ අර තියෙන මූලිකම කියලා අපි බලුවොත් et අවකලනය කරලා t විශේෂයෙන් et වෙනවා. හරි. නියතයක් ඉන්නේ. නියතට පාඩුවේ එළියෙන් ඉන්නේ. e ඍණ t අවකලනය කරොත් e වල ඍණ t ඇවිල්ලා දාම නීතියලා දාලා උල්ලේ ඍණ එකෙන් ගුණ වෙනවා. හරි. එතන මෙතන උත්තරේ එන්නේ e වල t ධන 2යි e වල ඍණ t කියලා තමයි. හරි. තමයි. මේක තව dy/dt එන්නේ 2et ධන e වල ඍණ t වාරයක් ඍණ එකනේ. ඍණ එක කියන්නේ මෙන්න මේකේ අවකලන සංග්‍රහය. ඍණ t ගේ අවකලන සංග්‍රහය ඍණ 1යි. ඔතන ඉතින් චුට්ටක් එළියක් ලියන්න ඕනම මොනවද තමයි. හරි. ඔහොම තමයි. ඔතනයි මේ dx බෙදීම dt හා dy බෙදීම dt එන්නේ. අකුරු පහ පහ වෙන්නේ වෙනවා. වාසි. එතකොට ඔයගොල්ලන් අහන්නේ මේක නෙවෙයි. ඕන අහන්නේ dy බෙදීම dx. ඒ කියන්නේ වක්‍රයේ අවකලන සමූහය අහන්නේ. හරිද? එතන මේකට දාම නීතිය දානවා. dy බෙදීම dt dt බෙදීම dx. හරිද? මේ එක සෙට් එකක්. මේක එක සෙට් එකක්. හරි. ඒක dy බෙදීම dt කියන්නේ මෙයා 2 e වල t ඍණ e වල ඍණ t. හරිද නේද? හරි. මේ dt බෙදීම dx කියන්නේ අපිට මේ තීරවල ඔප්පු ගන්න පුළුවන්. ඔප්පු කරලා පෙන්නන්න පුළුවන්. dx බෙදීම dt කියන එක නා සමාන වෙනවා එක බෙදීම dt බෙදීම dx ට. ඔන්නක පෙන්නන්න පුළුවන්. කියන්නේ මේක සමාන වෙනවා මේකට කියන. ඔප්පු කරලා පෙන්නන්න පුළුවන්. ඒක විතර පාවිච්චි කරනවා. ඒත් dt බෙදීම dx කියන්නේ ඒකන dx බෙදීම dt නේ. මේකට අනුව. කියන්නේ මේක යට වදිනවා නේද? මේක යට බෙදලා හිතන්න පුළුවන් කියලා මේ කියන්නේ. නම් මේක තනි ගණිත කර්මයක් නිසා ආපු කෙනෙක්. මේක නිසා තමයි ඔයගොල්ලෝ මේක දාන්නේ පල්ලහට. නමුත් හිතන්නකෝ මේ dt යට දානවා කියලා. මේ කැලි දෙක හදලා දානවා කියලා. එහෙම නැහැ. මේ තනි එකක්, මේ තනි එකක්. හරිද? නමුත් මේක අපිට ඔප්පු කරලා පෙන්නන්න පුළුවන්.
ඒක මම මේක කරන්න යන්නේ නැහැ මෙතන. එතකොට මේක යටට වදිනවා. එතකොට මේක ඉන්නේ ET ධන 2යි E ඍණ T කියලා. හරි. මම එන්නේ මේ උත්තරේ නෙවෙයිනේ තියෙන්නේ. බලන්න මොකක්ද තියෙන්නේ කියලා. තියෙන්නේ මෙහෙම කෙනෙක්. ඔගොල්ලෝ මේක පත් කරගන්න ඕන. මෙතන මේ ඍණ E ඍණ T කියන්නේ එකයට E වල T. නේද? E ඍණ T කියන්නේ එකයට E වල T. ඔක සුළු කරගත්තා ගමන් ඔයාගේ උත්තරේ ඇවිල්ලා. ඒතර E වල T කෙනෙක් E වල T එක්ක ගුණනොත් E වල 2යි T වෙනවා. දන්නේ නැති කෙනෙක් පොඩ්ඩක් මතක තියාගන්න. මේ අංගිසි පාදයක් මේ ඉන්නේ. ධාතීය පාදේ. එතන මේ දර්ශක එකතු වෙනවා. ඒක තමයි ධාතී. හරි. 2යි E වල 2යි T ඍණ 1 දෙදීම E වල 2යි T ධන 2 එහෙම තියෙනවා. හරිනේ. මම තමයි තියෙන්නේ. එන ඇටි කියලා හිතනවා. සමහරට තේරෙන්නේ නැත්නම් බලන්න උත්තර කියනවා මේ උත්තරේ එනවා 2යි E වල 2යි T ඍණ 1 බෙදීම E වල 2යි T බෙදීම 1. හරිද? 2යි E වල 2යි T ඍණ 1 බෙදීම E වල 2යි T ධන 2. හරි. මේ උත්තරේ එනවා. දැන් කියනවා C වක්‍රයට එය මත x සමාන 1ට අනුරූප ලක්ෂයේදී වූ ස්පර්ශයේ අනුක්‍රමය. මෙන්න මේ වක්‍රයේ x සමාන 1ට අනුරූප ලක්ෂයේදී ස්පර්ශයේ අනුක්‍රමය. ඒ කියන්නේ මෙතන යම්කිසි මෙන්න ස්පර්ශයක දැන් යම්කිසි වක්‍රයක් ඇඳලා පස්සේ එයාගේ අවකලන සම්පූර්ණයෙන් එන්නේ එයා දාලා පොයින්ට් එක ගන්න ස්පර්ශයේ අනුක්‍රමය. හරිද? ඔයාලට මෙතනට දාන්න t අගයක් හොයාගන්න බෑ. x සමාන 1ේදී t සමාන 1ේදී කියලා කිව්වනම් කිසි වදයක් නෑ මෙතනට t ට එක දාන්න තියෙන්නේ. ඕගොල්ලන් අහලා තියෙන එහෙම කෙනෙක් නෙවෙයි. x සමාන 1ට අනුරූප ලක්ෂයේදී ස්පර්ශයේ අනුක්‍රමය. එතකොට ඔයගොල්ලන්ගේ වැඩේ වෙන්නේ මෙන්න මේ x කියලා දුන්න එකක් තියෙනවා අපිට. බලන්න ඉන්න. මෙන්න මේ උත්තරේ එකට සමාන වෙන t අගය හොයාගන්න වෙනවා. හරිද? මම මේ e වල ඍණ t කෙනෙක් යන්න දැම්මත් මෙන්න මේ උත්තරේ නෙන්නේ නේ අපි දැන් කලින් මේක දැක්කනේ නේ. මම මෙච්චර නගරන්න ගියේ නෑ. හරි දවස් චුට්ටක් e වල t ඍණ දෙවාරයක් එකයට e වල t එකයි නේද? මේ පොදු හරය ගන්නකොට e වල 2යි t ඍණ 2 සමාන e වල t නේ. ඍණ e වල 2යි t ඍණ et ඍණ 2 සමාන d. හරි. හරි. මේක ඇත්තටම වර්ග සමීකරණයක් වගේ. ඔයගොල්ලෝ නිකන් ගොඩ සෙට් වෙන්න නැතුනට e වල t ට මොන හරි එකක් ගන්නකො a කියලා. ඒතර මේ ඉන්නේ a වර්ග ඍණ a ඍණ 2 සමාන බිඳුව. මේක සාධක තියෙනවා. කවුද සාධක දෙක? a ඍණ 2යි කවුද? බලන්න පොඩ්ඩක්. a ධන 2යි a ඍණ 1යි. දන්නේ බලන්න. වෙනස් වෙන්න පුළුවන්. එහෙම වුණත් මේක අවුල්. a ඍණ 2යි a ධන 1යි. දැන් බලන්න දිගන. a වර්ග ධන a ඍණ 2යි ඍණ 2. හරි. ඒ කියන්නේ a සමානයි 2 හෝ a සමානයි ඍණ 1. ඒක පරිපූර්ණ හදුවා මෙච්චර හදන්න එපා. හරිද? මම ඔයගොල්ලන්ට තේරෙන්න හදන්නේ. ඔයගොල්ලන්ගේ තියෙන දක්ෂතාව මත කියන්නේ හැම කෙනෙක්ටම තේරෙන්න මේ හදන්නේ. නැත්තම් මට මේ මෙතනින් පස්සේ මේ උත්තරේ මේ වෙනවා කියලා මම අඩු කියලා ගන්න හදන්න පුළුවන්. නමුත් මේක නෙවෙයි. වැඩි දෙනෙක්ට තේරුම් ගන්න හදනකොට මෙතන මම පොඩ්ඩක් ඉවර අඳලා තියෙනවා. a සමානයි 2 හෝ a සමානයි ඍණ 1. දැන් ඔබ දන්නවද ගාථී සිතේ මොනවද කියලා? et කියන සිත නෙවෙනවා. හරිද? et එක et එන්නද මේකේ? මෙන්න මේ වගේ සිතයක්. මේක ධන 1 හරහා යනවා. හරිද? et සිතේ කවදාකවත් වෙන වෙන්නේ නැහැ. ඌ හැමතිස්සෙම ධනයි. එහෙනම් et ධන වෙන්න ඕන. හරිද? ඒ කියන්නේ ඒ ඍණ වෙන්නේ නැහැ උත්තරේ. එහෙනම් නිසා a සමානයි 2 ධර්ම පිළිගන්න පුළුවන්. වෙන කෙනෙක් පිළිගන්න බෑ. කියන්නේ et සමානයි 2යි. උත්තරේ et සමානයි 2යි. t සමානයි ln 2යි. මොන t ට ln 2 තමයි දාන්නේ. හරි. නැත්නම් et ට 2 දාන්න. හරි. ඔන්න. ඔතෙන් අපිට එනවා. දැන් ඔය අහන්නේ අනුක්‍රමණය වෙන්නේ dy by dx t සමානයි ln 2ට අදාළව අනුක්‍රමණය අහන්නේ. කරන එකට ආදේශ කරන්න. හරිද? මෙහෙම ආදේශ කරන්න. මේ දෙවාරයක් 2යි e වල 2යි t. ඇත්තට මේ e වල t ගේ වර්ගය.
ඊවර t කියන්නේ දෙකක් නෙමෙයි. ඒත් මම පොඩ්ඩක් මෙතන ඒකෙන් දාගන්න. දෙකේ වර්ග. ඍණ 1. ඊවර දෙකයි t. හතරක්. දෙකේ වර්ගනේ. ධන දෙකක්. නේ. හරි. දර දෙක 4යි. දර දෙක 8යි. 8 එක කියම 7යි. 7 බෙදීම 6යි. මෙන්න අනුක්‍රමණය. ඕගලන් අහන්න ඔච්චරයි. ඇයි එච්චර කාලේ ඒගොල්ලෝ නවත්තන්නේ? ස්පර්ශකයක්වත් අභිලම්බයක්වත් අහන්න නැතුව. ඕගොල්ලෝ පවු නිසා. හරිද? එතකොට මෙච්චරත් හදලා තව කොටසක් එවන ඕගලන්ගේ ටයිම් එකට බාධාවක් නිසා සමහරවිට ඒගොල්ලෝ පේපරේ හදලා ඒ කොටසක් දාලා සමහරවිට ඒගොල්ලෝ හිතලා පස්සේ අයින් කරලා වෙන්න පුළුවන්. මෙතන මේ සැලකිලි වැඩ ටිකක් කරනවා. මෙතනත් යම් කිසි සුළු කිරීමක් කරලා යම් කිසි ඔයගොල්ලෝ පොඩි මහන්සියක් සැලකිලි මහන්සියක් ලකුණු 2.5 ගන්න දරපු නිසා ඔයගොල්ලන් අර කොටස අහලා නැහැ. අභිලම්බයක් හෝ ස්පර්ශකයක්. නැත්නම් මෙතනින් ඊළඟට ඔයගොල්ලන් අහන ප්‍රශ්න තමයි ඒක අහන්න පුළුවන්. මෙතනින් අහන්න පුළුවන් කො අභිලම්බය නැත්නම් ස්පර්ශකයේ එක් සමානයක දිගාන ස්පර්ශකයේ සමීකරණ. අභිලම්බයේ සමීකරණය. ඒ වගේ ගණනක් ගියොත් එකක් සංකීර්ණ වෙනවා. තව කොටස් වැඩි වෙනවා. වෙලාව විදිහට හදන්න බැරි වෙනවා. ඒගොල්ලෝ මෙතනින් මේක නවත්තලා තියෙනවා. හරිනේ. ඒතර කාරණා t සමාන ලොන් දෙකයි. ඔමෙනෝ. හරි වැඩි හරි. ඒකට මොනවද ලකුණු ටික දෙන්නේ. මෙතන සැලකිලි ලකුණක් ලකුණු 15ක් විතර. මෙතනත් ලකුණු 10ක් විතර වෙන්ගෙන ඇති. ලකුණු 25 වෙන් වෙන්නේ ඔය විදිහට තමයි. එතකොට හොඳට මෙන්න මේ වක්‍ර හා සම්බන්ධ ආශ්‍රිත සෙට් එක හදන්න. සහ මොඩල් ප්‍රශ්න සෙට් එකක් හදන්න. එතකොට මේවා හදන එක easy case හරි කොහොම වගේ දේවල් නෙමෙයි කරන්න පුළුවන්. හරි.